ඔයාලා මේ දකින්නේ ලංකාවට අලුතින්ම ආව Redmi Note 14 4G Global Version ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ඔයාට ලංකාවේදී මේ ස්මාර්ට්ෆෝන් එකේ 6GB RAM 128GB internal storage තියෙන ෆෝන් එක රුපියල් 60000ක මුදලකටත් 8GB RAM 256GB internal storage තියෙන ෆෝන් එක රුපියල් 65000කටත් කම්පැනි වරන්ටියක් එක්ක මිලදී ගන්න පුළුවන්. හරි, අපි වැඩි කතා නැතුව ෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එක බලමු. ඉතින් ඔයාලට Redmi Note 14 4G ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ බොක්ස් එක අන්බොක්ස් කරාම ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට අමතරව ලැබෙනවා 33W fast charging adapter එක, Type C cable එක, SIM eject tool එක, silicon back cover එක, user manuals ඔයාලට මේ බොක්ස් එකත් එක්ක ලැබෙනවා. හරි, අපි දැන් මේ ෆෝන් එකේ බිල්ඩ් එක ගැන කතා කරමු. මේ ස්මාර්ට්ෆෝන් එක නිෂ්පාදනය වෙන්නේ 2025 ජනවාරි මාසේ. මේක mid range ෆෝන් එකක්. කනෙක්ටිවිටි එක 4G LTE. ෆෝන් එකේ බර සාමාන්‍ය ග්‍රෑම් 196.5ක් වගේ වෙනවා. ඝනකම මිලිමීටර් 8.2ක්. ෆෝන් එකේ ෆ්‍රන්ට් එක ග්ලාස්, ඩිස්ප්ලේ එක Corning Gorilla Glass 5 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. ෆෝන් එකේ ෆ්‍රේම් එක සහ බැක් පැනල් එක ප්ලාස්ටික්. අපි ෆෝන් එකේ බැක් පැනල් එක ගැන කතා කරොත් ටිකක් පරණ ඩිසයින් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ස්ක්වයර් ෂේප් කැමරා බම්ප් එකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක බලා ගන්න පුළුවන්. මැට් ෆිනිෂ් එකක් තමයි බැක් පැනල් එකේ තියෙන්නේ. ෆෝන් එකේ බොටම් සයිඩ් එකේ අපිට Redmi logo එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ දකුණු පැත්තේ අපිට volume rocker සහ power key එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බොටම් සයිඩ් එකේ අපිට single speaker එකක්, Type C port එක, primary microphone එක, SIM tray එක. SIM tray එකේදී අපිට මෙතනදී එකවර SIM දෙකක් හෝ එක SIM එකක් සහ micro SD card එකක් use කරන්න පුළුවන්. ඒ කියන්නේ hybrid SIM tray එකක් තමයි තියෙන්නේ. ෆෝන් එකේ වම් පැත්තේ කිසිම දෙයක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ෆෝන් එකේ top එකේ අපිට 3.5mm port එක, තවත් single speaker එකක්, IR blast එක, secondary noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට dual speaker setup එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. Redmi Note 14 4G ෆෝන් එකට IP54 rated dust and splash resistant එක තියෙනවා. මේක සුපිරි ආරක්ෂාවක් නෙවෙයි, සාමාන්‍ය ආරක්ෂාවක් මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙනවා. අපිට මේ ෆෝන් එකේ fingerprint එක බලා ගන්න පුළුවන් වෙන්නේ under display. fingerprint එක fast වගේම accurate. අපි මේ build quality එක Redmi Note 13 4G එකත් එක්ක compare කරොත් build quality එකේ upgrade එකකට තියෙන්නේ display එකේ protection එක. Note 13 එකේ අපිට බලා ගන්න පුළුවන් උනේ Corning Gorilla Glass 3. නමුත් මේ ෆෝන් එකේ අපිට Corning Gorilla Glass 5 බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම Redmi Note 14 4G ස්මාර්ට්ෆෝන් එකේ බර සහ ඝනකම Redmi Note 13 4G ස්මාර්ට්ෆෝන් එකේ බර සහ ඝනකමට වඩා වැඩි. ඉතින් overall build quality ගැන කතා කරොත් මේ ගෙවන මුදලට උපරිම සාධාරණයක් කරලා තියෙනවා build quality එක පැත්තෙන්. නමුත් මම මෙතෙන්දි මේ design එකට නෑ එච්චර කැමති නෑ. ඒක ඉතින් මගේ personal දෙයක්. මගේ ratings අනුව මම මේ ස්මාර්ට්ෆෝන් එකේ build quality එක rate කරොත් මට මේ build quality එක දෙන්න පුළුවන් A1. අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරමු. අපිට මේ ෆෝන් එකේ අඟල් 6.67ක AMOLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් 120Hz refresh rate එකක් එක්ක. ඉතින් මේ 120Hz refresh rate එක නිසා ඩිස්ප්ලේ එකේ අපිට හොඳ smoothness එකක් බලා ගන්න පුළුවන්. AMOLED ඩිස්ප්ලේ එකක් තියෙන නිසා accurate colors බලා ගන්න පුළුවන්. ඒ වගේම always on display පහසුකමත් බලා ගන්න පුළුවන්. අපිට මේ ඩිස්ප්ලේ එකේ FHD+ resolution එකක් බලා ගන්න පුළුවන් 395ක PPI density එකක් එක්ක. මේ නිසා ඔයාට ඩිස්ප්ලේ එකේ සැලකිය යුතු sharpness එකකුත් බලා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එකේ brightness rate එක අපිට nits 1600ක් වගේ max එක බලා ගන්න පුළුවන්. සඳහන් වෙන්නේ 1800ක් කියලා. ඉතින් ඒ කෙසේ වෙතත් හොඳින් හිරු එළිය වැටලා තියෙන වෙලාවටත් මේ ඩිස්ප්ලේ එක පහසුවෙන් භාවිත කරන්න පුළුවන්. මේ ඩිස්ප්ලේ එකේ HDR පහසුකම නැහැ. නමුත් Dolby Atmos පහසුකම තියෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ එක මේ ෆෝන් එකේ price point එකේ හැටියට වටිනවා. ඔයාට movies videos බලන්න, social media යන්න, games play කරන්න මේ ඩිස්ප්ලේ එක හොඳටම ප්‍රමාණවත්. overall හොඳ ඩිස්ප්ලේ එකක්. මගේ රේටින්ග්ස් අනුව මම මේ ඩිස්ප්ලේ එක රේට් කරොත් මම දෙනවා A1ක්. අපි මේ ඩිස්ප්ලේ එක Redmi Note 13 4G ස්මාර්ට්ෆෝන් එකත් එක්ක කම්පෙයාර් කරොත් ඩිස්ප්ලේ දෙකේම අපිට එකම ෆීචර්ස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ප්‍රොටෙක්ෂන් එක විතරයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ Corning Gorilla Glass 5 අපිට මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. හරි.
අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ platform specs ගැන කතා කරමු. අපිට Redmi Note 14 4G ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන OS එක වෙන්නේ Android 14 base HyperOS. ඉතින් මෙතනදී ඔයාලට විශේෂ දෙයක් කියන්න ඕන. මෙතනදී Redmi Note 14 4G ස්මාර්ට්ෆෝන් එකට Android major updates 4ක් ලැබෙනවා. ඒ වගේම security patch updates අවුරුදු 6ක් දක්වා ලැබෙනවා. ඉතින් සාමාන්‍ය මේ price point එකේ හැටියට මේක නම් සුපිරිම වාසියක්. ඉතින් ඔයා මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගත්තට පස්සේ Android 15 එකට update කරගන්නත් පුළුවන්. ඉතින් අපි Android 15 ගැන කතා කරොත් දැනට තියෙන latest Android OS එකනේ. ඒ නිසා ඔයාට දැනට තියෙන ඕනම app එකක් මේ ෆෝන් එකේ run කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම HyperOS කියලා කියන්නේ හොඳින් optimize කරපු ෆෝන් එකේ performance හොඳින් stable තියාගන්න පුළුවන් UI එකක්. මේ UI එකත් එක්ක pre-install කරපු වැදගත් apps කිහිපයක්ම ලැබෙනවා. නමුත් HyperOS වල high-end features නම් මේ ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. නමුත් ඉස්සරහට එන update වලදී Xiaomi AI features මේ ෆෝන් එකට ලැබෙනවා. ඉතින් overall OS එක සහ UI එක නම් මේ price point එකේ හැටියට වැඩියනුත් දේවල් දීලා තියෙනවා. ඉතින් OS එක පැත්තෙන් නම් කියන්න කිසිම complaint එකක් නැහැ. අපි මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන chipset එක වෙන්නේ MediaTek Helio G99 6 nanometer mid-range chipset එක. අපිට මේ chipset එකත් එක්ක ලැබෙන octa-core processor එකක් GPU එක විදියට Mali G57 MC2. ඒ වගේම megahertz 2200ක clock speed එකකුත් ලැබෙනවා. අපිට මේ chipset එකේ average CPU performance එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. gaming performance එක නම් තරමක් අඩුයි. chipset එකෙන් battery health එකට හොඳ support එකක් දෙනවා. ඉතින් Antutu benchmark එකගේ ලක්ෂ 4ට වඩා වැඩි අගයක තියෙන්නේ. Geekbench අනුව single core සහ multi core performance average මට්ටමක තියෙන්නේ. ඉතින් overall average මට්ටමක performance එකක් තමයි අපිට chipset එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට phone එකේ inbuilt RAM 6GB සහ 8GB වලින් බලා ගන්න පුළුවන්. internal storage එක අපිට 128GB සහ 256GB වලින් බලා ගන්න පුළුවන්. මෙතනදී micro SD slot එකක් ලැබෙන නිසා ඔයාට storage එක 1TB දක්වා වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් overall platform specs ගැන කතා කරොත් සාමාන්‍ය එදිනෙදා වැඩවලට මේ phone එකේ performance හොඳටම ප්‍රමාණවත්. social media යන්න, movies videos බලන්න, casual games play කරන්න සහ camera performance stable තියාගන්න මේ phone එකේ performance ප්‍රමාණවත්. නමුත් multitasking වැඩවලට සහ heavy games ඒ වගේම heavy apps වලට නම් මේ phone එක recommend කරන්න බෑ. ඉතින් මගේ ratings අනුව මම මේ phone එකේ performance වලට දෙනවා B+ rating එක. ඉතින් අපි Redmi Note 13 4G smartphone එකත් එක්ක compare කරොත් performance Redmi Note 14 4G smartphone එකේ performance වැඩි Redmi Note 13 4G එකට වඩා. හරි. අපි දැන් මේ phone එකේ camera specs ගැන කතා කරමු. අපිට මෙතනදී rear cam එක විදිහට megapixel 108ක wide sense එකක්, 2MP macro sense එකක් සහ 2MP depth sense එකක් එක්ක triple camera setup එකක් බලා ගන්න පුළුවන්. front cam එක 20MP single cam එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. rear cam එකෙන් ගන්න daylight photos ගැන කතා කරොත් එම අපිට සැලකිය යුතු මට්ටමේ photo detail එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තරමක් හොඳ sharpness එකක් සහ colors බලා ගන්න පුළුවන් මේ photos වල. dynamic range එක නම් wide නැහැ. portrait photos වල subject separation එක average. low light photos ගැන කතා කරොත් photos වල noise එක ටිකක් වැඩි. සාමාන්‍ය මට්ටමේ photo detail එකක් බලා ගන්න පුළුවන්. dynamic range එක නම් wide නැහැ. නමුත් මෙතනදී අපිට සැලකිය යුතු මට්ටමේ accurate colors බලා ගන්න පුළුවන්. night mode වලදී photos වල sharpness එක low light එකට වඩා වැඩි. අනිත් දේවල් නම් එහෙමම තමයි. rear cam එකෙන් ගන්න videos ගැන කතා කරොත් එහෙම අපිට 1080p resolution එකෙන් 60fps දක්වා videos record කරන්න පුළුවන්. අපිට මෙතනදී main cam එකේ EIS පහසුකම ලැබෙනවා. ඒ කෙසේ වෙතත් videos වල තරමක් හොඳ detail එකක්, wide dynamic range එකක්, ඒ වගේම තරමක් හොඳ colors වගේම contrast එකක් බලා ගන්න පුළුවන්. ඉතින් overall rear cam එක ගැන කතා කරොත් average මට්ටමක තමයි තියෙන්නේ. ඔයාගේ එදිනදා සාමාන්‍ය photos videos capture කරන්න මේ price point එකේ හැටියට මේ cam එක ප්‍රමාණවත්. ඉතින් මගේ ratings අනුව මේ smartphone එකේ rear cam එකට මම දෙනවා B rating එකක්. Redmi Note 13 4G එකත් එක්ක compare කරොත් එම මේ Redmi Note 14 4G smartphone එකේ cam එක ඇත්තම Redmi Note 14 4G smartphone එකේ cam එක හොඳයි Redmi Note 13 4G smartphone එකට වඩා. අපි මේ smartphone එකේ selfie cam එක ගැන කතා කරොත් එහෙම අපිට මෙතෙන්දී 20MP single cam එකක් තමයි ලැබෙන්නේ. selfie cam එකෙන් ගන්න daylight photos ගැන කතා කරොත් photos වල සාමාන්‍ය මට්ටමේ detail එකක් බලා ගන්න පුළුවන්. photos වල පොඩි noise එකක් තියෙනවා. dynamic range එකත් wide නැහැ. shadows සාමාන්‍ය blur වෙලා තමයි තියෙන්නේ. ඉතින් average මට්ටමක daylight selfies තමයි අපිට මෙතෙන්දී ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි selfie cam එකේ night mode ගැන කතා කරොත් එම ඒකනත් ලොකුවට සෑහමකටපත් වෙන්න බෑ. මොකද photos වල noise එක ටිකක් වැඩි සහ cartoon වගේ shape එකක් තමයි photos වල තියෙන්නේ. ඉතින් selfie cam එකෙන් ගන්න videos ගැන කතා කරොත් අපිට 1080p resolution එකේ 30fps දක්වා record කර ගන්න පුළුවන්. video quality එකත් average. ඉතින් මගේ ratings අනුව මම මේ smartphone එකේ selfie cam එකට දෙනවා B rating එකක්.
ඉතින් ඕවරෝල් එදිනෙදා සාමාන්‍ය වැඩ කටයුතු වලට මේ ප්‍රයිස් පොයින්ට් එක හැටියට මේ සෙල්ෆි කැම් එකත් ගොඩක් හොඳයි. අපි Redmi Note 13 4G එකත් එක්ක කම්පෙයාර් කරොත් දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැම් එක හොඳයි Redmi Note 13 4G ස්මාර්ට්ෆෝන් එකට වඩා. හරි අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ ස්පීකර් ක්වොලිටි එක ගැන කතා කරමු. අපිට මෙතෙන්දී මේ ස්මාර්ට්ෆෝන් එකේදී ලැබෙන්නේ ඩුවල් ස්පීකර් සෙටප් එකක්. ඉතින් තරමක් හොඳ මට්ටමේ සවුන්ඩ් ක්වොලිටි එකක් සහ වොලියුම් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙනවා. ඉතින් මගේ රේටින්ග්ස් අනුව මම ස්පීකර් එකට දෙනවා B+ රේටින් එකක්. හරි අපි දැන් මේ ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරමු. අපිට මේ ෆෝන් එකේදී ලැබෙන්නේ මිලිඇම්පියර් 5500ක බැටරි එකක් 33W ෆයර් චාර්ජින් පහසුකමත් එක්ක. අපිට මෙතනදී හොඳ බැටරි එකක් ලැබෙනවා. කලින් Redmi Note 13 4G ස්මාර්ට්ෆෝන් එකේ තිබුණේ මිලිඇම්පියර් 5000ක බැටරි එකක්. නමුත් මෙතනදී මිලිඇම්පියර් 5500ක් දක්වා මේ බැටරි එක අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාට මේ බැටරි එක ෆුල් චාර්ජ් කරලා එක දිගට කෝල්ස් කරනවා නම් පැය 41ක් දක්වා කෝල් ගන්න පුළුවන්. එක දිගට ඔයා ඉන්ටර්නෙට් යූස් කරනවා නම් පැය 12ක් දක්වා ඉන්ටර්නෙට් යූස් කරන්න පුළුවන්. ඔයා එක දිගට වීඩියෝස් බලනවා නම් පැය 13ක් දක්වා වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම ෆුල් චාර්ජ් කරලා ඔයා එක දිගට ගේම්ස් ප්ලේ කරනවා නම් පැය 8ක් දක්වා එක දිගට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම සුපිරිම බැටරි එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාට මේ බැටරි එක 0.100ක් දක්වා චාර්ජ් කරන්න ගත වෙන සාමාන්‍ය පැය එකයි විනාඩි 18ක වගේ කාලයක්. ඉතින් මේ ප්‍රයිස් පොයින්ට් එකට 33W ෆාස්ට් චාර්ජින් පහසුකම ලොකු අවුලක් නැහැ. නමුත් 45W වගේ තිබ්බම ටිකක් හොඳයි. ඉතින් මගේ රේටින්ග්ස් අනුව මම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එකට දෙනවා A ග්‍රේඩින් එකක්. ඉතින් ඇත්තටම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක Redmi Note 13 4G ස්මාර්ට්ෆෝන් එකට වඩා හොඳයි. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ සෙන්සර්ස් විදියට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක අපිට අන්ඩර් ඩිස්ප්ලේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ගයිරෝ, කම්පාස්, ප්‍රොක්සිමිටි, ඇක්සලෝමීටර් බලා ගන්න පුළුවන්. Bluetooth version එක 5.3. ඒ වගේම NFC පහසුකම මාකට් එක අනුව වෙනස් වෙනවා. සමහරක් මාකට් වලට NFC පහසුකම් තියෙනවා. සමහරක් මාකට් වලට එන ස්මාර්ට්ෆෝන් වලට NFC පහසුකම නැහැ. ඉතින් මෙච්චරයි මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙමයි මගේ ඕවරෝල් රේටින් එක තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකට. මම හිතනවා ඔයාලට හොඳ දල අවබෝධයක් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයා දැන්ටවත් මේ ස්මාර්ට්ෆෝන් එක යූස් කරන යූසර් කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාගේ යූසර් එක්ස්පීරියන්ස් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකේ නොතේරුණු දෙයක් තියෙනවා නම් ඒකත් අහන්න කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපේ වීඩියෝස් දිගටම බලන්න ආරාධනා කරනවා. ඒ වගේම මගේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් වීඩියෝ එකක් එක්ක නැවත හමු වෙමු.